පවිත්‍රාදේවි වන්නිආරච්චි මහත්මිය ඇහැලියගොඩ ආසනය, එස්.එම්. මරික්කාර් කොළොන්නාව ආසනය, හිරුණිකා ප්‍රේමචන්ද්‍ර කොළොන්නාව ආසනය, හර්ෂ ද සිල්වා පිටකෝට්ටේ ආසනය, කෝට්ටේ ආසනය, කබීර් හෂීම් මාවනැල්ල ආසනය, ප්‍රේමලා ජයසේකර නිවිතිගල ආසනය, හර්ෂණ රාජකරුණා ගම්පහ ආසනය, සංජීව ජිරිමාන්න කළුතර ආසනය, එස්.එම්. චන්ද්‍රසේන අනුරාධපුර ආසනය, දයාසිරි ජයසේකර කුරුණෑගල ආසනය, පනුවස් නුවර හරින් ප්‍රනාන්දු බදුල්ල ආසනය, ජෝස්ටන් ප්‍රනාන්දු කුරුණෑගල ආසනය, උදය ගම්මන්පිල හෝමාගම ආසනය, මනුෂ නානායක්කාර ගාල්ල ආසනය.